හැන්දෑවේ ගෙදර බුදුන් වඳින්න. තනියෙන් වඳිනවා වෙන්න පුළුවන්. ඒකේ වැඩක් නෑ. මේකට පුරුදු වෙන්න. බුදුන් වඳින්න. කහට කෝප්පයක් ගිලන්පසට තියලා බුදුන් වඳින්න. මම මේ හරි සරල ක්‍රම ටිකක් කියන්න. හරියට මිනිස්සු මට පිං දෙනවා හාමුදුරුවනේ. රුපියලක්වත් වියදම් වෙන්නේ නැතුව අපේ ගෙදර හරි සැනසීමෙන් අපි ඉන්නවා. සමහර තාත්තලා පුරුදු වුණා මම දේශනා කරලා උදේට බුදුහාමුදුරුවන්ට පැන් ටික පූජා කරන්නට. දැන් තාත්තා කියනවා හරි සතුටුයිලු. මට කලින් පොඩි එකා නැගිටලා එනවලු. අම්මයි අම්මා කුස්සියේ වැඩ. අම්මනේ ගෙදර අම්මා අසතුටින් නම් ගෙදර වැඩ සේරම ඉවරයි හොඳේ. අම්මගේ මූණේ හිනාව නැත්තම් ගෙදර අය ගෙදර සතුටක් නෑ. අම්මා කතා කරලා කියනවා අඬ අඬා මිනිස්සු කියන්නේ හාමුදුරුවන්ට බුදු බව අත් වෙන්න ඕනේ.